අයිබෝවන් ඔගොල් හැම දෙනාටම සුභ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔගොල්ලන්ට මතක ඇති, පරණයිටල මතක ඇති, මම මීට මාස 5කට විතර උඩදී පටන් ගත්තා මේ බයිනෑන්ස් වල, කියන්නේ විශේෂම ක්‍රිප්ටෝ කරන්සි වල ස්පොට් ට්‍රේඩින් කරන්න සරලව මම කතා ගන්න බලාපොරොත්තු වෙනවා කියලා. ඉතින් මට ඒක එක එපිසෝඩ් එකක් විතර කරන්න හම්බ වුණේ, මොකද ඊට පස්සේ විවිධාකාර මානවල වලට වීඩියෝ කරන්න කරපු නිසා. ඉතින් අද මම මේ ලෑස්ති වෙන්නේ ඒකේම දෙවෙනි එක කරන්න. ඉතින් මේ පළවෙනි එපිසෝඩ් එක රිසර්ච් කෙනෙක් ඉන්නවා නම් මේකට අදාළ ලින්ක් එක මම මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. එතකොට ඒක ක්ලික් කරලා ඒ වීඩියෝ එකත් බලන්න පුළුවන්. ඒකේ මම කතා කරේ ඉන්ට්‍රඩක්ෂන් එකක් විදිහට කොවිඩ් එකට අපි රෙජිස්ටර් වෙන්න ඕන, විශේෂයෙන් බයිනෑස් වල. එතකොට රෙජිස්ටර් වුණාට පස්සේ ඇතුළට ගියාට පස්සේ බයිනන්ස් එක මොනවද අපිට බලා ගන්න පුළුවන් ෆීචර්ස්, ඒ හරහා ඊට පස්සේ අපි කොහොමද ක්‍රිප්ටෝ ගන්න කියලා ඒකට නම් මම කතා කරා. ඉතින් ඒකට පොඩ්ඩක් අද ඇඩ් කරලා වගේ මේ දෙවෙනි ලෙසන් එක විදිහට මම අද කතා කරනවා. බයිනන්ස් එකකින් ඊට පස්සේ ප්‍රධාන වශයෙන්ම අපි මේ ක්‍රිප්ටෝ මිලදී ගන්නකොට අපි කොහොමද ඒවට මුදල් ගෙවන්න කියන එක. දැන් ක්‍රිප්ටෝ ගන්න නම් අපි මුදල් ගෙවන්න ඕන. ඒ වගේම ක්‍රිප්ටෝ එක්ස්චේන්ජස් උයි ලංකාවේ මූල්‍ය පද්ධතිය එකට සම්බන්ධ වෙලක් නැහැ. ඒවා වෙන වෙන් වෙලා තියෙන්නේ. ඉතින් ඒ නිසා විශේෂ ක්‍රමයක් තියෙනවා සහ ක්‍රම කීපයක් තියෙනවා අපිට ගන්න. ඒ ප්‍රධාන වශයෙන් මම මේ වීඩියෝ ක්‍රම තුනක් කතා ගන්න බලාපොරොත්තු වෙනවා. එකෙන් දෙකක් අපිට ස්ට්‍රේට් ෆෝවර්ඩ් විදියට ලෝ රිස්ක් විදියට කතා කරගන්න පුළුවන්. එකක් තියෙනවා ටිකක් රිස්ක් එක වැඩි. මේක මම අන්තිමට පොඩ්ඩක් හයිලයිට් කරන්න. ඉතින් මේකේ මම කතා කරන්නේ ප්‍රධාන වශයෙන්ම ක්‍රිප්ටෝ මිලදී ගන්න මුදල් දාගන්නේ කොහොමද කියන කතන්දරේ. පළවෙනි කාරණාව තමයි බයිනෑන්ස් එක හරහා ඩිපොසිට් කර ගැනීම කියන්නේ. ඉතින් අපිට ලංකාවේ අපිට ක්‍රිප්ටෝ ගැනීම සඳහා සල්ලි ඩිපොසිට් කරන්න නම් තියෙන වඩාත්ම කන්වීනියන්ට්ම වේ එක තමයි, නැත්නම් පහසුම සහ විශ්වාසදායකම තමයි බයිනෑන්ස් එකේ තියෙන P2P ප්ලාට්ෆෝම් එකක්. මේක හරහා ලංකාවේ කෙනෙක්ගේ account එකකට අපිට අපේ බැංක account වලින් මුදල් transfer කරලා ඒකට සමාන ක්‍රිප්ටෝ ප්‍රමාණයක් ක්‍රිප්ටෝ exchange හරහා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒක තමයි ප්‍රධාන වශයෙන්ම platform එකේ ලංකාව අපිට ක්‍රිප්ටෝ ගන්නවා නම් ඊට පස්සේ Binance එකට දාගත්තට පස්සේ ක්‍රිප්ටෝ එක එතනින් එහාට තව exchanges කරනවක් තියෙනවා. Bybit, Bitget, gate.io වගේ ගොඩක් platforms තියෙනවා. ඒවට අපිට wallet address හරහා Binance එකේ transfer කර ගන්න පුළුවන් ක්‍රිප්ටෝ. ඒ වගේම තමයි ඒ වලින් බයිනන්ස් වලට ආපහු ගන්න පුළුවන්. හැබැයි ඒ ක්‍රිප්ටෝ ටික ශ්‍රී ලංකා රුපියල් බවට පරිවර්තනය කරලා අපේ account වලට ගන්න නම් බයිනන්ස් එකේ මෙන්න මේ තියෙන P2P platform එක අපිට භාවිත කරන්න සිද්ධ වෙනවා. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මගේ පළවෙනි වීඩියෝ එක බලලා දැනටත් එහෙනම් ඔයගොල්ලෝ register වෙලා ඇති කියලා, විශේෂයෙන් බයිනන්ස් එකේ. ඒ වගේම සමහරට ඔයගොල්ලෝ මේ දන්නවත් ඇති මේ සල්ලි දාන නිසා ගන්න විදිය ට්‍රේඩ් කරනවත් ඇති. ඉතින් අලුත් අයටත් ඒක දැනගන්නත් එක්කලා මම පොඩ්ඩක් ඒක explain කරන්න පළවෙනි ප්‍රධාන method එක විදියට. ඉතින් බයිනන්ස් එකේ ගිහිල්ලා ඔයගොල්ලෝ register වුණා නම්, ඒ කියන්නේ ඔයගොල්ලෝගේ details දීලා binance.com website එකට ගිහිල්ලා ඔයගොල්ලෝගේ details එක දීලා ඊට පස්සේ ඒගොල්ලෝ verification එකක් අහනවා, KYC එක. ඒක ඔයාගේ identity එක prove කරලා ඊට පස්සේ ඔයා robot කෙනෙක් නෙමෙයි, ඔයා චලනයක් තියෙන ජීවියෙක් බවට ඔප්පු කරලා AD කරලා ඉවරට පස්සේ verify කියන account එක ඔයගොල්ලන්ට කොළ පාටක් පෙන්නනවා Binance එකේ. ඒක ගත්තට පස්සේ ඔයගොල්ලන්ට මේ කාර්යයතු කරගන්න පුළුවන්. ඉතින් එහෙම කරගත්තට පස්සේ ඔය account එක log වුණාට පස්සේ හිතනවා ඔයගොල්ලෝ Binance account එකක් හදලා ඇති කියලා. බොහොම ලේසි ක්‍රමයක්. මොකද හැම කෙනෙකුටම අද දන්නවා ඊමේල් එකක් හදාගන්න විදිය. ඒ විදිහට තමයි බයිනන්ස් එකට ගිහිල්ලා රෙජිස්ටර් වෙන විදිය. එහෙනම් 1 by 1 ඔක කියලා දෙන අවස්ථාවක් නැහැ. ඔවුන් ලීසින් කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ රෙජිස්ටර් වුණාට පස්සේ ලොග් වුණාට පස්සේ ඔයගොල්ලන්ට මේ විදියට ඉන්ටර්ෆේස් එකක් තමයි බයිනන්ස් එකේ, විශේෂයෙන් මේ ලැප්ටොප් එකෙන් හරි කම්පියුටර් එකෙන් හරි ලොග් වෙනවා ඔයගොල්ලන්ට මේක බලා ගන්න පුළුවන්. මොබයිල් ෆෝන් එකේ ඉන්ටර්ෆේස් එක පොඩ්ඩක් වෙනස්. ඉතින් මේකේ තියෙනවා ඔයගොල්ලන්ට ලොග් වුණාම ට්‍රේඩ් කියලා මෙතන ටැබ් එකක් තියෙනවා. මෙන්න මේ ට්‍රේඩ් කියන ටැබ් එක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන් ගෙනියනවා මේ වගේ ඉන්ටර්ෆේස් එකකට. මේක අපි බලන්නේ මෙන්න මේ P2P කියන ඔප්ෂන් එක. මෙතන තියෙනවා buy and sell cryptocurrency using bank transfers and 800 plus option. તો මේක දැන් පාවිච්චි කරන්නේ peer to peer කිව්වහම මෙතන දෙන්නේ බේසිකලිම වෙන්නේ Binance එකේ ඉන්නවා ලංකාවේ අය, මේගොල්ලෝ ගාව ක්‍රිප්ටෝ තියෙනවා. ඒ වගේම මේගොල්ලෝ ගාව ලංකාවේ බැංක් වල තියෙන බැංක් account ගිණුමුත් තියෙනවා. ඉතින් අපිට වෙන ඊට පස්සේ ඒගොල්ලන්ගේ බැංක් ගිණුමට අදාළ මුදල තැන්පත් කරලා ඒ හා සමානම ක්‍රිප්ටෝ ප්‍රමාණයක් ක්‍රිප්ටෝ exchange එකේ හරහා මේ අයගෙන් මිලදී ගැනීම. ඔක තමයි සිම්පල් වෙන්නේ. ඒතකොට මේ P2P කියන ඔප්ෂන් එක ඔයා ගියාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ දැන් buy කරන්න නැහැන්නේ, ක්‍රිප්ටෝ buy කරන්න තමයි ඔයගොල්ලෝ සල්ලි දාන්න එන්නේ. එතකොට ගියාම ඔයගොල්ලන්ට මේ වගේ ඉන්ටර්ෆේස් එකකට යනවා. මේකේ පෙන්නනවා ඉන්න රෙජිස්ටර් වෙලා ඉන්න Binance එක සෙල් කරන්න දාලා කියන්නේ ක්‍රිප්ටෝ තියෙන
වෙන කෙනෙකුට විකුණන්න පුළුවන් අය මෙතන ගොඩක් ඉන්නවා, සෑහෙන ප්‍රමාණයක් ඉන්නවා. ඉතින් මේක ලිස්ට් කරලා තියෙන්නේ ප්‍රයිස් එක, අපිට පොඩි ප්‍රයිස් එක උඩ අඩුම එකේ ඉඳලා වැඩිම එක දක්වා යනකම් තියෙන්නේ. ඒතකොට මේ වගේ ඉන්ටර්ෆේස් එකට ගියාම මෙතන අපිට පේනවා buy USD කියලා තියෙනවා. ඒක අපිට කැමති එකේ තොරගෙන buy USD කියලා ක්ලික් කරලා අපිට ඕන කරන USDT ප්‍රමාණය මෙන්න මේ ප්‍රයිස් එකෙන් වැඩි කරලා අදාළ LKR ප්‍රමාණය අපි මොකද කරන්න ඕන, ඊට පස්සේ අපි අපේ බැංක් account එකෙන් මේ හැම කෙනා ගාම වෙන බැංක් accounts දාලා තියෙන details ගිහම ඇතුළට ඒ බැංක් account එකට දාලා දැම්මයි කියලා අපි proof document එක slip එකේ copy එකක් upload කර බාම මෙන්න මේ එබුවට පස්සේ එන platform එකට interface එකට, එයා ඒක බලලා එයාට සල්ලි හම්බුනා නම් අදාළ crypto ප්‍රමාණය release කරනවා. ඉතින් මෙතනින්ද ඔයගොල්ලෝ සැලකිලිමත් යුතු කාරණාවක් තමයි select කරගද්දි මේ වගේ වෙන්න කෙනෙක් ඔයා buy කරන්න crypto currencies විශේෂයෙන්ම රුපියල් දාලා ඔයගොල්ලන්ට හම්බෙන USDT හම්බෙන්නේ. USDT කියලා කියන්නේ Binance එකේ තියෙන ඩොලර් එකට සමාන crypto currency එකකේ මුදල් ඒකකය. එතකොට USDT එකක් සමානයි ඩොලර් එකක් කියලා අපි කියන්නේ. එතකොට ඩොලර් එකේ exchange rate එක අදාළ දිනේ සහ අදාළ මොහොතේ පවතින USDT එකේ USD එකේ exchange rate එකට තමයි ඒගොල්ලෝ කිට්ටුවට තමයි ඒගොල්ලෝ මෙතන කෝට් කරන්නේ. ඉතින් මේ ප්‍රමාණය ගත්තාම අපි USD මිලදී ගැනීමක්, يعني ඩොලර් මිලදී ගැනීමක් හා සමාන වෙනවා. ඉතින් එතකොට ඔයගොල්ලෝ බලන්න මේ පැත්තේ ගියහම මේ වෙන්ඩර්ස්ලා ඇඩ්වර්ටයිසර්ස් එකේ වෙන්ඩර්ස්ලා මෙතන ඉන්නවා එක එක නම් වලින්. ඒගොල්ලන්ගේ මේ මේ පැත්තේ මේ වගේ කහපාට ටික් එකක් තියෙනවා නම් ඒගොල්ලෝ බයිනෑස් එකෙන් වෙරිෆයි කරපු වෙන්ඩර්ස්ලා. ඒගොල්ලන්ගේ රිස්ක් එක සෑහෙන අඩුයි. මොකද විශ්වාසයක් තියාගන්න පුළුවන් ඒගොල්ලෝ අපේ සල්ලි අරගෙන අපිට ක්‍රිප්ටෝ දෙයි කියලා විශ්වාසයක් තියාගන්න පුළුවන්. මොකද ඒගොල්ලෝ ලොකු වෙරිෆිකේෂන් ප්‍රොසෙස් එකක් බයිනෑස් එක අරන් ගියාට පස්සේ තමයි මේ සර්ටිෆිකේට් එක දෙන්නේ වෙරිෆයි කියලා. ඒ බලන්න කම්ප්ලීෂන් පර්සන්ටේජ් එකත් බලන්න විනාඩි 15ක් ඇතුළත කම්ප්ලීෂන් පර්සන්ටේජ් එක තමයි මෙතන ඔයගොල්ලන්ට පෙන්නන්නේ. පුළුවන් තරම් 100ට 100ක් හෝ යාසන් වශයෙන් ඒවා තෝරගන්න බලන්න අයව. මොකද ඒගොල්ලෝ මේ අනුව ට්‍රැක් එක තියලා තියෙනවා ඉතිහාසයේ සීරුම ට්‍රාන්සැක්ෂන් හරියට කරාද කියලා. ඉතින් දැන් මෙතන මේ පෙන්න හතර දෙනාම 99.9%ටම වඩා වැඩි යෝගාය වඩා හොඳයි. ඉතින් මමත් බයි කරද්දි හැම වෙලාවෙම මෙන්න මේ වගේ වෙරිෆයි වෙන්න කෙනෙක්ගෙන් තමයි හැම වෙලාවෙම බයි කරන්නේ. එතකොට තියෙන රිස්ක් එක සෑහෙන අඩු වෙනවා. හරි. එතකොට මේක කරාට පස්සේ අදාළ ප්‍රමාණය සල්ලි ප්‍රමාණය දැන් මේ ගානේ මේවා බයි කරන USDT ප්‍රමාණය 50ක් හරි 100ක් හරි 200ක් හරි 1000ක් හරි ප්‍රමාණය වැඩි කරලා බැංක් account එකට දාලා ඔන්න මම සල්ලි ට්‍රාන්ස්ෆර් කරා කියලා ඔයාට සිස්ටම් එකේ මේකෙම නොටිෆිකේෂන් එකක් යවනවා. එයා එක බලලා හරි සල්ලි හම්බුණා කියලා කන්ෆර්ම් කරාට පස්සේ ඔයා අදාළ කරන 50 හරි ඕඩර් කරන 50 හරි 100 හරි 200 හරි 1000 හරි රිලීස් කරනවා. මේක ඒතකොට ඔයාලට වැටෙනවා. ඔයාට HS ඔයා ඇසට් එක USDT ඇසට් එක පර්චේස් කරා කියලා ඔයාට ඕඩර් එකක් ලැබෙනවා. ඒතකොට ඒ හරහා ඔයාට පුළුවන් ඒක කම්ප්ලීට් කරන්න. ඊට පස්සේ ඒක පාවිච්චි කරලා ඒ USDT එක පාවිච්චි කරලා ඔයාට පුළුවන් කැමති ක්‍රිප්ටෝ එකක් මිලදී ගන්න. ක්‍රිප්ටෝ කරන්සීස් තියෙනවා 20,000ක් විතර. ඒ අතරින්නුත් විශාල ප්‍රමාණයක් බයිනන්ස් එක රෙජිස්ටර් වෙලා තියෙනවා. ප්‍රධාන කෝයින් එක තමයි බිට්කොයින් එක. ඊට පස්සේ තියෙන ඉතේරියම්, ඊට පස්සේ තියෙනවා සොලානා, BNB වගේ වගේ කොයින් ඔහොම තියෙනවා. දැන් ඒ ගැන ඉස්සර කතා කරනවා ඉස්සර කියන වීඩියෝස් වල. ඉතින් ඔය විදිහට තමයි පළවෙනි පාරට අපිට තියෙන්නේ මුදල් තැම්පත් කරනවා නම් පළවෙනි ක්‍රමය. දෙවෙනි ක්‍රමය තමයි දැන් මේ ඔබලගේ මුදල් තියෙනවා නම් හොඳේ වගාව අපි හිතමු මේ 399.75 එක 399.75ට වඩ USDT 100ක් buy කරන්න ඕන. එහෙමනම් 399.75 100ෙන් වැඩි කරපුවාම 30,975ක් වාගා තියෙන්න ඕන. මේ තිබුණොත් තමයි මේක ගන්න පුළුවන්. ප්‍රශ්නේ තියෙන්නේ අපි ගත්තොත් එහෙම දැන් අලුත් පොඩි අය අපි හිතමු A level ඉවර වෙච්ච මාලිලා නම් ගිලා ඒ වගේ කැම්පස් යන ක්‍රිප්ටෝ ඉන්න අය සමහරලාට උගලගත සල්ලි නැති වෙන්න පුළුවන්. ඒ වගේ කෙනෙකුට මොකද්ද කරන්න කියන්නේ තමයි ඊළඟ ඔප්ෂන් එක. කොහොමද ඒගොල්ලෝ ගාව සල්ලි නැහැනේ. ඒ වån හැබැයි හැමෝටම ෆෝන් එකක් එහෙම තියෙනවා ඒගොල්ලන්ට. ඒගොල්ලන් සදා අනිත් හැමෝටම. දැන් අනිත් එක තමයි අනිත් කාරණාව තමයි බයිනන්ස් වුණාට මේක දැන් ක්‍රිප්ටෝ කියන්නේ රිස්කි ඇසට් එකක්. ඒ නිසා ගොඩක් වෙලාවට අපි දාන සල්ලි අපි දානවා නම් ඩොලර් 100ක්. ඒ ඩොලර් 100 ඩොලර් 10,000ක් වෙන්නත් පුළුවන් මාස කීපයක් ඇතුළත. ඒ කොයින් එක පම්පු අපි ගන්න කොයින් එක පම්පු වුණොත් එහෙම ඒ වගේම ඩොලර් 100 බින්දුව වෙන්නත් පුළුවන් මාස කීපයක් ඇතුළත අපි ගන්න කොයින් එක ඩම්ප් වෙලා බංකොලොත් වෙලා ගියොත් ඒ රිස්ක් එක තියෙනවා. එක්කෝ හඳට එහෙම නැත්තම් අන්ඩර්වෙල් ඔය දෙකම තියෙනවා. ඒක තමයි කියන්නේ ක්‍රිප්ටෝ කියන්නේ ගොඩක් රිස්කි ඇසට් එකක් කියලා. ඒ නිසා තමන්ගේ අතේ හොයාගත්තු සල්ලි දාන්න බය අය ඉන්න පුළුවන්. ඒ රිස්ක් එක ගන්න බය අය ඉන්න පුළුවන්. ඒ අයට තියෙන ප්‍රධාන ඔප්ෂන් එකක් තමයි
අපිට සල්ලි හොයාගන්න පුළුවන් ක්‍රිප්ටෝ වල ට්‍රේඩ් කරන්න. කොහොමද ඒ? ඒක තමයි දෙවනි මෙතන එක විතර මම කරන්නේ. අතන ඉතින් බයි කරලා මම කරාට පස්සේ වාඩි USDT හම්බෙනවා. දෙවනි මෙතන එක විතර වලට පාවිච්චි කරන්න පුළුවන් ක්‍රිප්ටෝ එයාර් ඩ්‍රොප්ස් කියන එක. මොකද්ද මේ ක්‍රිප්ටෝ එයාර් ඩ්‍රොප්ස් කියන එක බලමු. මේක තමයි දෙවනි ඔප්ෂන් එක. ඒවල ක්‍රිප්ටෝ එයාර් ඩ්‍රොප්ස් කිව්වහම සමහරවල් ඔයගොල්ලෝ අහලා තියෙනවා, ගොඩක් අය අහලා ඇති වෙන්නත් පුළුවන්, විශේෂයෙන් මගේ මේ channel එක බලන කට්ටිය. හරි, මට e-money කරන කට්ටිය නම් ගොඩක් මේ ගැන දන්නවා, ඒගොල්ලෝ ගොඩක් involve වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා මම මේක කතා කරනවා නිකන් basically දන්නේ නැතිම කෙනෙක් කියලා හිතලා. crypto airdrops ගත්තාම, crypto airdrop එකක් කියලා කියන්නේ marketing strategy එකක්. දැන් අලුත් projects හදන කට්ටිය ඉන්නවා, ඒ කියන්නේ බ්ලොක්චේන් තාක්ෂණයෙන් තමයි ගොඩක් ක්‍රිප්ටෝ ඒවා එන්නේ එළියට. ඒතොර ඒ බ්ලොක්චේන් තාක්ෂණය යූස් කරගෙන අලුත් අලුත් එක එක පර්පසස් වලට ට්‍රාන්සැක්ෂන්ස් කරන්න වෙන්න පුළුවන්. ට්‍රාන්සැක්ෂන් එක ෆැසිලිටේස් කරන්න පුළුවන් මොනවා හරි ඩිජිටල් ට්‍රාන්සැක්ෂන්ස්, ඒ වගේම ගේමින් මොනවා හරි අදාළ වෙන්න පුළුවන්, එහෙම නැත්නම් AI ජෙනරේටඩ් වෙන්න පුළුවන්, නැත්නම් රියල් වර්ල්ඩ් ඇසට්ස් වලට අදාළව ලින්ක් කරපු එකක් වෙන්න පුළුවන්. ඒ වගේ මොකක් හරි ප්‍රොජෙක්ට් එකක් සම්බන්ධයෙන් ප්‍රොජෙක්ට්ස් හැදෙනවා. එතන මේවා අලුතෙන් ප්‍රොජෙක්ට්ස් හැදෙද්දී ඒ අද හදන ප්‍රොජෙක්ට් එක ගැන දැනුවත් කරන්න, පබ්ලිසිටි එකක් දෙන්න, මහජනතාව අතර ලොකු අවයානස් එකක් හදන්න ඒගොල්ලෝ එක කැම්පේන් එකක් රන් කරනවා. ඒකට කියන්නේ මාකට් ස්ට්‍රැටජික කියලා. එතකොට එතන තිබෙන්නේ මේ අලුතෙන් හදන ප්‍රොජෙක්ට් එකේ ටෝකන්ස් නැත්තම් කොයින්ස් මොනවා හරි ඒ අලුතෙන් ඒ ප්‍රොජෙක්ට් එකට මේ කැම්පේන් එකට දායක වෙන කට්ටියට ඒගොල්ලෝ බෙදලා දෙනවා. හැබැයි පොඩි ටාස්ක් එකක් කරන්න ඕන. උදාහරණයක් විදියට ගත්තොත් එහෙම පොඩි සර්විස් එකක් මොකක්ද එයා ඒගොල්ලන්ගේ ඒ කම්පැනි එක ඔෆිෂියලි කරලා තියෙන ප්‍රොජෙක්ට් එක සම්බන්ධයෙන් කරලා තියෙන මොකක් හරි පෝස්ට් එකක් රීට්වීට් කරන එක, ට්වීට් එකේ රීට්වීට් කරන එක. එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ හදලා තියෙන YouTube channel එක ගිහිලා YouTube එකක් බලලා වීඩියෝ එකක් බලලා ඒක subscribe කරලා එන එක. එහෙම නැත්නම් ට්වීටර් එකේ ඒගොල්ලන්ව follow කරන එක, Telegram එකේ ඒගොල්ලන්ව follow කරන එක. ඒ වගේ ටාස්ක් එකක්. එහෙමත් නැත්නම් පොඩි පොඩි ගේම්ස් දාලා තියෙනවා, මේ ගේම්ස් ප්ලේ කරලා පොයින්ට්ස් earn කරන එක. ඒ වගේම ඒ පිළිබඳව යාළුවන්ට ෂෙයා කරන එක. මොකද මේ හැම ගේම් එකක්ම යාළුවන්ට ෂෙයා කරන ඉන්වයිට් ෆ්‍රෙන්ඩ් කියන ඔප්ෂන් එක තියෙනවා. ඒතකොට ඒ හරහා ඒක අනිත් අය අතරත් ප්‍රචලිත කිරීම තමයි අරමුණ වෙලා තියෙන්නේ. මේ වගේ විවිධ ක්‍රමවලින් ඒ තමන් කරන අලුත් ප්‍රොජෙක්ට් එක ගැන මාකට් එක සහ මිනිස්සුන්ව දැනුවත් කිරීම සහ ඒගොල්ලන් අතර යම්කිසි කුතුහලයක් ඇති කරවීම තමයි මේගොල්ලන්ගේ අරමුණ. මොකද එහෙම කරලා ලොකු ඇට්‍රැක්ෂන් එකක්, ලොකු ඇටෙන්ෂන් එකක් මේකට ආවොත් එහෙම මේක එක එක පස්සේ මේ ප්‍රොජෙක්ට් එක කරලා ඉවරලාට පස්සේ ක්‍රිප්ටෝ එක්ස්චේන්ජස් වල ලිස්ට් කරනවා. බයිනෑස්, බයිබිට්, බයිගේට්, බිට්ගේට්, gate.io වගේ ඔය වගේ ඕන ඕන ඒවල. එතකොට OKX වගේ ගොඩක් එක්ස්චේන්ජස් තියෙනවා, ෆූකොයින් වගේ ඒවා තියෙනවා. මේ වගේ ඕන එක්ස්චේන්ජ් එක ඒවට ලිස්ට් කරාට පස්සේ ඒවා මිලදී ගන්න අනිත් අය බලාගෙන ඉන්නවා. ඒ හම්බෙච්ච නැති අය මේ ගැන ඉන්ට්‍රස්ට් එකක් ඇති වුණාට පස්සේ ඒ මිනිදී ගැන බලාගෙන ඉන්නවා. හරියට නිකන් ලංකාවේ කොටස් වෙන පොලේ IPO ලිස්ට් කරනවා වගේ. දැන් IPO ලිස්ට් කරපුවාම අපි මිලදී ගන්නවනේ ගිහිල්ලා ඊළඟ මාකට් එක අඩු මිලට හෝ වැඩි මිලට මිලදී ගන්නවනේ. ඉතින් වැඩි මිලට මිලදී ගන්නේ ගොඩක් හොඳ ප්‍රොජෙක්ට් එකක් නම් ඒක, ගොඩක් හොඳ කම්පැනියක් නම් ඒක, මේ කම්පැනිකේ වැලියු කියලා අපිට හිතෙනවනම් අපි ගිහිල්ලා ගොඩක් මිලදී ගන්න. ඒත් මේ වගේ අලුතෙන් එන ක්‍රිප්ටෝ ප්‍රොජෙක්ට්ස් උත් ගොඩක් අයට මේ ඇඩ්වර්ටයිස් කරලා පබ්ලිසිටි එක දීලා ලිස්ට් කරාට පස්සේ ඒක හොඳයි කියලා කට්ටියට තේරුනොත් එහෙම ලිස්ට් කරාට පස්සේ මිලදී ගන්න පෙළඹෙනවා. එතකොට පුළුවන් මෙන්න මේ ක්‍රියේටර්ස්ලා විදියට සම්බන්ධ වෙච්ච අයට, මේක ප්‍රොමෝට් කරන්න සම්බන්ධ වෙච්ච අයට, දැන් මේකේ කොටස් දෙකක් ඉන්නවා, මේ ප්‍රොජෙක්ට් එක හදන්න ඉන්වෙස්ට් කරපු කට්ටිය වෙනම ඉන්නවා, ඒ වගේම මේවා පබ්ලිෂ් කරන්න මේ එයා ඩ්‍රොප් එකට ජොයින් වෙච්ච කට්ටිය වෙනම ඉන්නවා. මේ ඔක්කොම එකතු වෙලා තමයි ඒගොල්ලන්ගේ කමියුනිටි එක හැදෙන්නේ. ඉතින් වැඩි හරිය තියෙන ටෝකන්ස් වල අයිතිය මේ කොම මේ මේවට ආයෝජනය කරපු ඉන්වෙස්ටර්ස්ලා අතේ තව පොඩි ප්‍රමාණයක් මේ විදියට මේක සමේ ප්‍රොමෝට් කරන්න දායක වෙච්ච කට්ටියට බෙදලා දෙනවා. ඉතින් ඒකට තමයි අපි කියන්නේ එයාඩ්‍රොප්ස් කියලා. ඒවට තමයි ඒව යූස් කරලා තමයි අපි මේ ට්‍රයි කරන්නේ ප්‍රමාණයක් පෑ ගන්න. එතකොට මේකෙදි ප්‍රධාන වශයෙන්ම අපි කරන දේ ඒගොල්ලෝ ගොඩක් වෙලාවට මේ දවස්වල වෙන්නේ
ටෙලිග්‍රෑම් බොට් කෙනෙක් හරහා මේවා රන් කරනවා. ටෙලිග්‍රෑම් බොට් කෙනෙක් හරහා ගොඩක් වෙලාවට මේවා රන් කරනවා. ඒතකොට පොඩි පොඩි ඇක්ටිවිටීස් තියෙනවා. අර මං කිව්වා වගේ YouTube වීඩියෝ බලලා එන්න, Twitter account එකට ගිහිල්ලා එන්න. එතකොට ඒගොල්ලන් post එකක් like කරලා එන්න. එතකොට retweet කරලා එන්න ඒගොල්ලන් post එකක්. එතකොට තව website එකට ගිහිල්ලා ආවා back කරලා එන්න. එතකොට යාළුවන්ට share කරන්න වගේ වගේ විවිධාකාර task ටිකක් දෙනවා. එතකොට ඒ task වලට කරාට පස්සේ යම් කිසි පොයින්ට් ප්‍රමාණයක් නැත්නම් පොයින්ට් ප්‍රමාණයක් පොයින්ට් නැත්නම් පොයින්ට් මොන හරි ඇලෝකේට් වෙනවා ඕගොල්ලන්ට. ඊට අමතරව තවත් පොයින්ට් එකතු කරගන්න පුළුවන් ඕගොල්ලන්ට. මේ හැම ගේම වගේ ප්‍රධාන මේ ගොඩක් වෙලාවට ගේම්ස් තියෙනවා, මේ වගේ නැතිවත් ගොඩක් තියෙනවා. නමුත් මේ මම කතා කරන්නේ ඕගොල්ලන්ට ගේම්ස් විදිහට ප්ලේ කරන්න පුළුවන් ඒවා තියෙනවා ගොඩක් ඒවා. ඉතින් අපිට නිකන් ඉන්න වෙලාවට දවසෙන් පෑ භාගයක් වගේ අරගෙන නැත්නම් පෑ භාගයක් පෑ කර අරගෙන මේ ගේම්ස් ප්ලේ කරලා ඒක ඔක්කොම රන් වෙන්නේ මේ ටෙලිග්‍රෑම් බොට්ස් හරහා. මේ හැම ප්‍රොජෙක්ට් එකෙම ටෙලිග්‍රෑම් බොට් කෙනෙක් ඉන්නවා. ඒක හරහා රන් වුණාට පස්සේ අපිට ගිය තියෙන්නේ දවස ගානේ ලොග් වෙලා ඒ ඇප් එකට, ඒ බොට්ට ලොග් වෙලා ඒ ගේම් එක ප්ලේ කරන් ලෙවල් අප් කරන් යන්න. ඒක බේසික් ලෙවල් එක ඉන්නලා මේ මිඩ් ලෙවල් එකට, එතන ඉඳන් ඇඩ්වාන්ස් හොය ගිහිල්ලා ඒ තමන් ඇචීව් කරන ප්‍රමාණය අනුව තමන් අවසානයේදී මේගොල්ලෝ ලිස්ට් කරන දවසේ, මේ ප්‍රොජෙක්ට් එක මොකක් හරි එක්ස්චේන්ජ් එක ලිස්ට් කරන දවස වෙද්දී ඒ තමන් ගේම් ප්ලේ කරලා ට්වීට් කරලා රීට්වීට් කරලා ඩේලි ඇක්ටිවිටීස් කරලා එකතු කරගත්ත පොයින්ට්ස් වලට අදාළව යම් කිසි පොයින් ප්‍රමාණයක් මොකක් හරි බේසිස් එකක් පාවිච්චි කරලා බේසිස් එක ඔයගොල්ලන්ට අනවුස් කරනවා. ඒ කිට්ටු වෙලා පාවිච්චි කරලා ඔයගොල්ලන්ට ඇලෝකේට් කරනවා ඒ අදාළ ටෝකන්. ඊට පස්සේ ඒවා ඒ ඔගොල්ලන්ගේ වොලට් වලට තමයි, ක්‍රිප්ටෝ වොලට් කියලා වෙන එකක් හදා ගන්න ඕන. අපි ඒක පොඩ්ඩ ඉස්සරහට බලමු. ක්‍රිප්ටෝ වොලට් එකක් හදාගත්තට පස්සේ නැත්නම් ඔයගොල්ලන්ගේ වෙබ්සයිට් වල ඉතිරි බලන්න පුළුවන්. ඒ වොලට් එකට තමයි ඒගොල්ලෝ ට්‍රාන්ස්ෆර් කරන්නේ වාට අදාළව තියෙන පොයින්ට්ස් ප්‍රමාණය. ඊට පස්සේ වොලට් එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන් කැමති නැත්නම් ඒ ලිස්ට් කරලා තියෙන ට්‍රේඩ් වෙන එක්ස්චේන්ජ් එකට දාලා තමන්ට සතුටුයි කියලා හිතනවා නම් ප්‍රයිස් එක විකුණන්න. විකුණපුවාට පස්සේ වාට ඔන්න ඒ ක්‍රිප්ටෝ වලට අදාළව USDT ටිකක් වෙන්න. ඔය අලුත් අලුත්ෙන් එන ප්‍රොජෙක්ට් එක ටෝකන්ස් එකත් වාට හම්බුණා නම් අපි හිතමු වාට ටෝකන්ස් 1000ක් හම්බුණා කියලා. ඒ හම්බෙච්ච 1000 ලිස්ට් වෙලා ට්‍රේඩ් වෙන පටන් ගත්තට පස්සේ ඒ ටෝකන් එක වාට විකුණන්න පුළුවන්. විකුණපුවාම වාට ලැබෙන්න පුළුවන් ඩොලර් 50ක්, ඩොලර් 100ක් ඒ වගේ ප්‍රමාණයක් ඕලන්ට ලැබෙන්න පුළුවන්. ඩොලර් වාට ටෝකන්ස් 1000ක් හම්බුණා නම් ටෝකන් 1000 සත 10යි ගානේ ට්‍රේඩ් වුණා නම් ඒ එක්ස්චේන්ජ් එකේ වාට 10000ට වික්කා නම් වාට ඩොලර් 100ක් හම්බෙනවා. ඔන්න එතකොට ඒ එක්ස්චේන්ජ් එකේ වාට තියෙනවා ක්‍රිප්ටෝ USDT ෆෝම් එකෙන් ඩොලර් 100ක්. දැන් USDT 100ක් තියෙනවා. ඒකද මේකේ දවා කරන්නේ ඒ ප්‍රමාණය පාවිච්චි කරලා ඔයාට ක්‍රිප්ටෝ වල ඉස්සරහට බයි සෙල් කරන්න පුළුවන්. ඒතන මේ ප්‍රමාණය ඔයා අර නිකන් ඉන්න ප්‍රමාණය වා කාලේ ගොඩක් සල්ලි ගොඩක් වියදම් කරන්න නැතුව ඔයාගේ ෆ්‍රී ටයිම් එක පාවිච්චි කරලා අර ගේම් සහ පොඩි පොඩි ඇක්ටිවිටීස් ටික කිරීම වෙනුවෙන් ලැබිච්ච ඔයාට මුදලක්. ඒතකොට මේක ඔයා වෙන විදිහකට නැත්තම් මහන්සි වෙලා හම්බ කරපු මුදලක් නෙමෙයි, ඔයාට ෆ්‍රී හම්බෙච්ච එකකින් නම් මුදලක්. මේක ඔයාට ක්‍රිප්ටෝ වලට දාලා ඊට පස්සේ පුළුවන් වෙනවා ඉස්සරහට දවස් අර මං කිව්වා දේ විදිහට ට්‍රේඩ් කරලා ඔයාට වාසියක් ලැබුණොත් එහෙම ඔය ඩොලර් 100 ඩොලර් 10000ක්වත් කරගන්න හැකියාවක් තියෙනවා. ඒ වා ඉන්වෙස්ට් කරන ආකාරය අනුව නැත්තම් ඩොලර් 100 වාස් වල යන්නත් පුළුවන් වැරදි විදිහට මොකක් හරි රිස්ක් එකකට ගියොත් එහෙම. ඔක තමයි தත්ත්වය. ඉතින් ඔය ක්‍රමෙන් ඔයගලන්ට පුළුවන් ෆ්‍රී USDT ටිකක් හොයා ගන්න එයාර් ඩ්‍රොප් එක අවසානයේ. ඉතින් මේකෙදි මං පොඩ්ඩක් කියන්නම් මේ එයාර් ඩ්‍රොප් කීපයක් දැනට වැඩ කරගෙන එයාර් ඩ්‍රොප් කීපයක්. ඉතින් මේක මේ ළඟදී ඩිස්ට්‍රීමට නියමිතයි කියලා ආරංචියක් තියෙනවා. මේක තියන්නේ කැටිසන් කියලා මේකට කියන්නේ. එතකොට මේක මේ මේ මාසේ මම හිතන්නේ 20 විතර වගේ වෙද්දී ඩිස්ට්‍රීම් හදන්න ලැබෙනවා. ඔයගොල්ලෝ හැබැයි දැන් පටන් ගත්තොත් එහෙම ඔයගොල්ලන්ට මේක කරගෙන යන්න පුළුවන්. මේකේ තියෙන්නේ මේක තියෙන ප්‍රධාන වශයෙන්ම මැච් කිරීමක් තියෙන්නේ. පූසෝ ජෝඩු ජෝඩු ඉන්නවා. ඒ කියන්නේ එක එක ලෙවල් එකේ පූසෝ ඉන්නවා 1 2 3 4 5 වගේ. ඉතින් එකේ ඒවා දෙවා මැච් කරොත් එහෙම දෙවෙනි පූසා හැදෙනවා දෙවෙනි ලෙවල් එකේ. 2 2 මැච් කරොත් එහෙම තුන්වෙනි වර්ගයේ පූසා හැදෙනවා. ඔය විදිහටද මේ පූසෝ මැච් කිරීමෙන් ඔයගලන්ට පොයින්ට්ස් earn කරලා ඒ හරහා ඒගොල්ලෝ ගාව තියෙනවා බ්‍රොන්ස්, සිල්වර්, ගෝල්ඩ්, ප්ලැටිනම් කියලා කැටගරීස්. ඔය වගේ තැන් වලට ගිහිල්ලා මේ ඔයගලන්ට පොයින්ට්ස් හොයාගෙන ඊට පස්සේ මේ ප්‍රොවින්ස් වලට අදාළව ඒගොල්ලෝ එයාඩ්‍රොප් එක කීටුවේ තියෙද්දි ඔයගලන්ට පොයින්ට්ස් ඉදිරි කරනවා. ඊට අමතරව මේගොල්ලන්ට තව තියෙනවා ඩේලි ටාස්ක් ටිකක් තියෙනවා. ඒ ඩේලි ටාස්ක් කරපුවම තවත් ඔයගලන්ට පොයින්ට්ස් හම්බ වෙනවා. එතකොට ලොගින්ස් ඩේලි ලොගින්ස් වලට ඔයගලන්ට වෙනම මේකට මේ
බයිවිට් මට මතක හැටියට බිට්ගේ ටූලට් එක හදාගෙන කනෙක්ට් කරගන්න ඕන. ඒ හරහා පොඩි ගෑස් ෆී එකක් පේ කරලා වර ඩේලි චාර්ජ් එක මේ ලොගින් එකක් ඇක්ටිවිටි එකක් තියෙනවා. ඒකටත් ගොඩක් හම්බ වෙනවා ඔයගලන්ට. විශේෂයෙන් මේක හම්බ වෙන්නේ ෆිෂ් කොයින් කියලා જાතියක්. ඒ ෆිෂ් කොයින් වලින් ඔයගලන්ට පුළුවන් මේකේ ඉන්න ඒ පූසන්ට අදාළ මේ දේවල් මේ කෑම එහෙම අරගෙන මේ පොඩ්ඩක් තව වර්ධනය කරලා කරගෙන යන්නේ. ඉතින් ගේම් එක කරද්දී ඔයගලන්ට තේරෙනවා. ඉතින් මේකට අදාළව මේ ගොඩක් වීඩියෝස් එහෙමත් YouTube එකේ තියෙනවා. ඔයගලන්ට බලලා සර්ච් කරන්න පුළුවන්. අපේම කොල්ලෝ දාලා තියෙන වීඩියෝස් ගොඩාක් තියෙනවා. ඔයත් සර්ච් කරන්න පුළුවන්. ඊට පස්සේ මේක තව එකක් රොකී රැබිට් කියලා. මේකෙත් ලෙවල් අප් කරන් යන්න තියෙන්නේ. මේක මේ ටච් කරලා කොයින් එකතු කරන්න තියෙනවා. එනවා මේකෙත් තර විදිහට අපිට තියෙනවා මේ කාඩ්ස් අප්ග්‍රේඩ් කරන්න. මේ කාඩ්ස් ටික කාඩ්ස් සිස්ටම් එකක් තියෙන කාඩ්ස් එක එක ලෙවල් එකට අප්ග්‍රේඩ් කරලා යන්න තියෙනවා. එනවා ඔයගලන්ට දවස ගානේ ටාස්ක් හම්බ වෙනවා. ඒ ටාස්ක් මේ විදිහට කම්ප්ලීට් කරපුවාම තවත් පොයින්ට්ස් ගන්න හම්බ වෙනවා. මේ වැඩිපුර පොයින්ට්ස් ගන්න යන තරමට මේකේ රිවෝඩ් එක වැඩි වෙනවා. මේක තවත් ඉන්ට්‍රස්ටිං එකක්. අනික අපි දැන් එයාඩ්‍රොප් කිව්වා මිලන් හතන්දර තමයි මේවා මේ ගොඩක් ඒවා තියෙන ස්කෑම් මේවා. නමුත් අපි තෝරගන්න ඕනා මේව කරද්දි රිපියුඩ් ඇන්ඩ් එක්ස්චේන්ජස් එක්කලා, මේ ක්‍රිප්ටෝ එක්ස්චේන්ජස් එක්කලා පාර්ට්නර්ෂිප් එකක් අරගෙන කරන ඒවා. ඒවා ගොඩක් වෙලාවට හොඳ ඒවා කියලා අපිට හිතා ගන්න පුළුවන්. දැන් මේ කැටිසන් ඔයාකින් ගත්තොත් එමෙ මේකලෝ බිට් ගිට් එකත් එක පාර්ට්නර්ෂිප් එකක් දාගෙන තමයි කරන්නේ. ඒ වගේ ප්‍රධාන එක්ස්චේන්ජ් එක පාර්ට්නර්ෂිප් එකක් දාගෙන කරන ප්‍රොජෙක්ට්ස් වඩා වැඩගත් වෙනවා. ඒවා ගොඩක් වෙලාවට ඔයගලන්ට හොඳ ප්‍රතිඵලයක් ලබාගෙන හැකියාව තියෙනවා. ඊට පස්සේ මේ තියෙන්නේ බ්ලූම් එයාඩොට් එක, එයාඩ්‍රොප් එක. ඉතින් මේකෙත් පොඩි ගේම් එකක් තියෙනවා. නිකන් අහසින් වැටෙනවා මේ අයිස් කවල් කොළ පාට වාට ටච් කරන් යන තියෙන ටච් කරන ගාන ඕලන් ලකුණු හම්බ වෙනවා. ඊට අමතරව ඩේලි තව ටාස්ක් තියෙනවා. වීඩියෝ එකක් බලන්න, ට්විටර් එක ෆලෝ කරන්න, ෆේස්බුක් එක ෆලෝ කරන්න, එතකොට සබ්ස්ක්‍රයිබ් කරන්න, එතකොට එක එක මේ තව ෆාමින් කියලා එකකුත් මේ ඔප්ෂන් එකක් තියෙනවා. ඒක ක්ලික් කරපුවාම ඔයගලන්ට ඔටෝ මයින් වෙනවා පොයින්ට්ස්. මේ හැම එකේම වගේ ෆාමින් තියෙනවා, රොකී රැබිට් එකෙත් තියෙනවා. ඒක ඔය වගේ ඔයගොල්ලෝ ඒවා අප්ඩේට් කරගත්තාට පස්සේ ඔයගලන්ට ඔටෝ ඔයගොල්ලෝ නැති වෙලාවට මේක මයින් වෙලා ෆාම් වෙලා ඔයගලන්ට තවත් පොයින්ට්ස් ඇඩ් වෙනවා. ඉතින් මේ සීරවන්ටම අදාළව මට දන්න විදිහට මේ බ්ලූම් එකේ මේක බයිනන්ස් ලැබ් එකත් එක්කත් පාර්ට්නර්ෂිප් එකක් තියෙනවා. ඉතින් වගේ හොඳ ප්‍රොජෙක්ට්ස් ඔයගොල්ලෝ තෝරගෙන ඒ වලින් යම් කිසි ප්‍රමාණයක් ලබා ගැනීම හැකියාව තියෙනවා ක්‍රිප්ටෝ. මේ සියලු මෙයාඩොප් වලට අදාළ මේ වෙරිෆයිඩ් ටෙලිග්‍රෑම් ලින්ක්ස් ටික මම මේ YouTube වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒතොර ඒ හරහා ගිහිල්ලා ඔගලන්ට ඒ කෙලින් මේ බොට්ට සම්බන්ධ වෙලා, බොට්ට සම්බන්ධ වුණාම ඔගලන්ට තව මෙසේජ් එකක් එනවා ලොන්ච් කියලා, නැත්නම් ස්ටාර්ට් කියලා එනවා. ඒතර ඒක ක්ලික් කරන්න. ක්ලික් කරපුවාම කෙලින්ම ඔගලන්ට ඔයාලගේ ටෙලිග්‍රෑම් එකේ යූසර් නේම් එකට account එක හැදිලා මේ වැඩේ පටන් ගන්න පුළුවන්. ඊට පස්සේ ඒ හරහා දිගටම ඔගලන්ට කරන් යන්න පුළුවන්. ඒතර මේවල වැටෙනවා ඔගලන්ගේ ටෙලිග්‍රෑම් නම්බර් එකේ යූසර් නේම් එක වැටෙනවා යූසර් විදියට ඔයගොල්ලන්ව. එතකොට ඒ හරහා identify කරලා ඒවල ඔයගොල්ලන්ට කරගෙන යන්න පුළුවන්. එතකොට මේ projects වලට අදාළ updates ඒ වා දැන් මේ link එකකින් join වුණාම මේ link එකේ ප්‍රධානම channel එක තමයි ඒක. ඊපස්සේ ඒක ඒගොල්ලෝ ඒකේ time to time updates දෙනවා මේ projects වලට අදාළව. ඒවත් බලාගෙන ඔයගොල්ලන්ට මේ වැඩේ කරගෙන යන්න පුළුවන්. ඉතින් මේ හැම තුනටම අදාළ links ටික මම verified link ටික මේ YouTube video එකේ ඩිස්ක්‍රිප්ෂන් එක දාලා තියෙනවා. ඩිස්ක්‍රිප්ෂන් එක ක්ලික් කරලා මේ බොට්ට සම්බන්ධ වෙන්න. එතකොට කෙලින්ම ඔයාලට මේක කරගෙන යන්න පුළුවන්. හරි. එහෙනම් ඔයාලට ඊට අමතරව මගේ ඇනලිසිස් බලන්න අවස්ථාවක් තියෙනවා නම් ඔයාලා තාම ජොයින් වුණේ නැත්නම් ආරාධනා කරනවා Patreon එකට ජොයින් වෙන්න කියලා. Patreon එකේ ඊට අමතරව කැමති නම් ඔයාලට membership එකක් buy කරලා අපිට සහයෝගය ලබා දෙන්න පුළුවන්. මේ membership ගත්තාම ඔයාලට ලොකුවට analysis opportunities මේ analysis ඒ වගේ විද්‍යාකාර ඒවා trade setup සහ තවත් ගොඩක් ඇනලිසිස් උකට බලා ගන්න පුළුවන්. මේවා පාවිච්චි කරලා ඔයගලන්ට ඔයගලගේ ඉන්වෙස්ට්මන්ට් ඩිසිෂන් මේකේ ප්‍රොසෙස් එක ඉම්ප්‍රූව් කර ගන්න පුළුවන්. ඒක ඔයගලන්ට වෙන්න පුළුවන් එරර්ස් තියෙනවා අඩු කර ගැනීම හැකියාව විශේෂ තියෙනවා. ඉතින් මගේ Patreon එකට ජොයින් වීමේ ලින්ක් එක මේ වීඩියෝ එකේ ඒකත් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එක ක්ලික් කරලා කෙලින්ම එන්න කියලා ආරාධනා කරන ඕගොල්ලන් හැමෝටම Patreon එකට සම්බන්ධ වෙන්න. ඊවස් Patreon එකට ආවම මේ වගේ විදිහට ඔයාලට කලෙක්ෂන්ස් බලා ගන්න පුළුවන්. මේකේ මම පහුගිය දවස්වල කරලා තියෙන ඇනලිසිස් ඔයගොල්ලන්ට කලෙක්ට් කරලා දාලා තියෙනවා. එක එක knowledge purposes වල Patreon updates, portfolio updates, long term financial instruments මොන විදිහට අපි long term invest කරනවා නම් මේකත් අපි හදාගෙන යනවා. Under value stocks සම්බන්ධයෙන් sector analysis වගේ ගොඩක් දේවල් තමයි බලා ගන්න පුළුවන්. ආවට පස්සේ ඔයගොල්ලන්ට Patreon එකට එන්න කියලා ආරාධනා කරනවා.
ඊට අමතරව මම කරා ජූලි මාසේ කන්ක්ලූඩ් කරා ස්ටොක් මාකට් වර්ක්ෂොප් එක. මේකට අදාළ වැඩසටහනක් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. මේක ගොඩක් මම කතා කරා ස්ටොක්ස් 25ක් ගොඩක්ම ඩිස්කවුන්ට් එකට තියෙන. ඒ වගේම මාකට් එක ඩ්‍රොප් වුණොත් එහෙම ලෝ ලෙවල් සපෝර්ට් එකත් එක්ක ටෙක්නිකල් පැත්තෙන් ටෙක්නිකල් ඇනලිසිස් එක පැත්තෙන් මම කතා කරා. ඉතින් ඒක බොහොම සාර්ථකයි කියලා මට හිතෙනවා ඇප්‍රෝච් එක. මොකද අපි ඉන්නේ ඇඩ්වාන්ස් කතා කරපු දේවල් මාකට් එකේ මැටීරියල්ස් වුණා හිතුවට වඩා කලින්. මේ කරපු විදිහටම අපි සාකච්ඡා කරපු විදිහටම රියක්ෂන් එකක් දෙන නිසා වාගලන්ට මම ආරාධනා කරනවා මේ රෙකෝඩින් එකත් අරන් බලන්න. රෙකෝඩින් එක ලේසියෙන්ම මගේ Patreon එක ලින්ක් එකට ගියාම ඕගොල්ලන්ට මගේ හෝම් සීන් එකට ගියාම ඔයාලට මෙතනින් shop කියන section එකෙන් ඒක ලබා ගැනීම හැකියාව තියෙනවා. ලේසියෙන්ම ගන්න පුළුවන්. මොකක් හරි ප්‍රශ්නයක් නිසා ගන්න බැරි ප්‍රශ්නයක් ආවොත් එහෙම ගැටලුවක් තියෙනවා නම් sleginvestmentworkshop@gmail.com එකට email එකක් දාන්න. එතකොට මම වෙන ක්‍රමයක් දෙන්නම්. bank account එකට deposit කරලා ඒ අදාළ video link එක ලබා ගැනීම ක්‍රමයක් ඔයාලට ලෑස් කරලා දෙන්න පුළුවන් නිසා ඒ ක්‍රමයෙන් වුණත් ඔයාලට ලබා ගන්න පුළුවන්. හැබැයි Patreon එකට ගිහිල්ලා Patreon එකෙන් මේ link එක ලේසියෙන්ම මෙතනින් shop එකෙන් buy කරන්න ඔයාලට වඩාත්ම ලේසි. credit card එකක් හරි debit card එකක් පාවිච්චි කරලා මේ වැඩේ කරගන්න පුළුවන් ලේසියෙන්. හරි. හරි එහෙනම් බොහොම ස්තුතියි කතා කරාට සම්බන්ධ වුණාට වීඩියෝ ගත එක්කලා. ටිකක් දික්කුරා මේකේ මම අර මේ yard of තන පොඩ්ඩක් මට ඕගොල්ලන්ට වැඩිපුර කතා කරන්න සිද්ධ වෙනවා. මොකද මේ දවස්වල මට පේනවා නුකොට yard of project survey එකක් කරනවා. ඒ වගේම script market එකටත් list වෙන්නත් නියමිතයි. මේ මුලක් කියවයි මේ හරහා ඕගොල්ලන්ට යම් කිසි මුදලක් නොමිලිය ලබා ගැනීම හැකියාව තියෙන නිසා තමයි මම පොඩ්ඩක් වෙලා අරගෙන පැහැදිලි කරේ. ඉතින් මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් comment එකක් දාන්න මම reply කරන්න. ඔය yard of තුනම ඉතින් දාගෙන ලේසියෙන්ම Telegram bot එක හරහා ගුවන් කරගෙන යන්න පුළුවන්. හරි එහෙනම් බොහොම ස්තුතියි. අපි තාත් පිළිගන්න හැමෝම දැන් හැමෝම පරිස්සමෙන් ඉන්නේ. මම ගිහින් එන්නම්.